ඒ වදින්නේ නෑනේ. අම්මට සිරි වැදුනා වැදුනා. ආ හරි හරි. වැදුනා හරි. බිලෝ හෙට ඔ ලෙවල් නිසා දුටු ගැමුණුගේ බලෙන් කරන්න තියෙන ඔව්වද කියපන්කෝ. මේක ලයිව්ද නෑ, මේ ඇවිල්ලා මචං චිත්‍ර පටයක්. මොන පටයක්ද? චිත්‍ර ඇඳපු චිත්‍ර පටයක්. දෙಲ್ಲ මොහිනීව දාන්න අර. මගේ බොක්කක් තමයි ඉතින් මොහිනී කියන්නේ. මොහිනී කියන්නේ එක්ස් බං. මේක ලයිව් නෑ, තෝගේ ආර්ථික රෙද්ද පාඩු ඉඳපන්. මගුලක් දාන්න එපා ලයිව්. මෝඩයා. ඊසි ඩෝ. ඊසි ඩෝ ඊසි ආ. පළවෙනි රවුන්ඩ් එක දුන්නට උඹ ආවා හිතුවා නේද උඹ මේ මට ගහන්න ආ? රැන්ක් බ්‍රෝ. දැන් උඹ බලන් ඉන්නේ මට ගහන්නද ආ? ගහන්නද බලන් ඉන්නේ? කතා කරපන් කතා කරපන්. බය බය වෙලාද බය වෙලාද බය වෙලාද? ඇයි දෙපාරක් ගහන්නේ? ඊසි ඩෝ පිස්සු බං. මචං හරි තැනේදි මචං ප්‍රෝ එළියට පණි ආ. කිව්වනේ දුටු ගැමුණු එලාට ගහපු ඉතින් මං මේ බොට්ටු දෙනවා තලන්න කියලා. යෝ පිස්සු නේ බං. ජීවිතේට කන්නේ නෑ. ජීවිතේට කන්නේ නෑ නෙමෙයි ජීවිතේට කන්නේ නෑ. පිස්සු නේ බං. ෆ්‍රී ෆයර් පේනවනේ. යකෝ මේක දැන් මේ පාල මොක්කුර බං මට උඩ පැනගෙන උඹ වරෙන් උඹ කොහමද තාවනේ ඉඳා ඊසි ආයේ ඊසි බං. හා හා තව ඩිංගෙන් ඊසි නෑ නැති වෙනවා. හරිද? අන්න ඒවයි. එහෙම හීල් කරන්නේ ඔයා ගෙදර ගිහින් හීල් කර ගන්න හරිද? එහෙම මේ හීල් කරන සිරිත් නෑ බං 1v2 වල හරිද? ඒ කාලේ මචං ඔය මේ කවුද කවුද කවුද? එලාර කාරයත් ඔය වගේ නිකන් ටීක් වැඩ කරා. ටීක් වැඩ කියන්නේ කෑ වැඩ කරා හරිද? එතකොටත් ඔන්න ඔය වගේ වැඩක් තමයි යකෝ මම කරේ. ඒ දවස්වල මම හිටියේ ඉඳ කියන්නේ හරිද? උඹලා දන්නේ කස්ටම් මොනේ මේ කුණු හarp දාන්න එපා ගේමින් වයිට්. මේ ඔයාට ස්ටාර්ස් දෙන්න බැරි නම් ඔයා නිකන් ඉන්න හරිද? මේ ඔයාට සෝරි ස්ටාර් නෑ නෑ ආතල් එකට කිව්වා ඔයා ගේමින් වයිට්. මේක සෝවත් එවරි ස්ටාර්ස් වලට එයාට කුණු හarp දාන්න එපා. උඹ කනවා. ආ එකෙක් මං කනවා. මචං දුටු ගැමුණේ කාලේ ඉඳන් මේ ෆ්‍රී ෆයර් ප්ලේ කරන මට මං මේ උඹලා කනවා කියන්නේ උඹලා යකෝ මම ෆ්‍රී ෆයර් ප්ලේ කරද්දි උඹලා ඒ කාලේ මචං අර මේ ඒ කාලේ මචං අර මේ දුටු ගැමුණේ කාලේ තොපි අර මේ අන්තපුරයට ගොට්ටේ අල්ලනේ උඹ. උඹලා ගිය ආත්මේ ගැන මං මේ කියන්නේ. උඹලගේ ආත්ම ගැන අහන්න ඕන නම් මගෙන් අහපන්. ආ රෑ මේ හුච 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 ගගා ගහනවා. අයියෝ කවුද බං අර ගොනෙක්ව ගෙන ආයේ? මිනිස්සුනේ බං කස්ටම් වලට එක්කන් ඉන්නේ. පැනපන් පැනපන්. හේ හේ පැන්න පැන්න. උඹ බොටා අනේ අනේ ඔයාලට කොහමද අර හෙඩ් එකේම ගාද්දි කට්ටිය කතා නෑ අම්මෝ බිල්ලා ඔයාලා සුපිරි වැඩ්ඩෙක් කියලා. අර එකක් චුට්ටක් අර ඩැමේජ් වුණා උඹලා කටවල් බලන්න මෙහෙ ඔයා මෙහෙ උඤ්ඤ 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 කියලා පයින් ගාලා මරන්න හිතෙනවා. අනේ අනේ නිකා ඉඳපන් පුරුදු වෙලා වරෙන් පුරුදු වෙලා වරෙන් උඹටත් අඩේ ෂොට් එක මිස් වුණේ ඇයි බං? Double kill. බලාගනි අර පිස්සුද බං ශාකබූම්. දාලා ගහන්න යා පේනවනේ කොඩිය නෑ බං ගැව්වට ඒ දවස්වලත් එහෙම ගොතන ගිලා බයින මචං වලක් තියෙන්නේ. ෆ්‍රී ෆයර් කියන්නේ මචං මං දැකපු හීනයක්. ඒ කියන්නේ මම හීනයක් දැකලා තමයි මචං මේ ගේම් එක නිර්මාණය කරේ. සෝරි හීනයක් නෙවෙයි ඒ කාලේ වුණ දේවල්. මම හැක් බැරනම් හක්කයක් දාලා හරි ගහනවා ඈ. ඊසි ආ ඒ ඒ ඉතින් වෝල් වටේ වා ගහ ගන්න දෙන කණ්ඩා හරි ඔයා නිකන් වෝල් දාගෙන ඇවිල්ලා නටන්න දන්න එපා උනට වැඩිය. ආ හරි නැටුවා. වෙල් ප්ලේඩ් නෙවෙයි අර දෙකක් දුන්න නිකන් මං පිස්සුද බං මේ බොට්ටු දාලා ඒ මම මට කොහොමත් ඔය උඹලා දන්නවනේ උඹලා දන්නවනේ ඉස්සර ඉඳන් ලයිව් වල හිටපු උන් දන්නවා. දැන් අලුතෙන් ආපු අය දන්නේ නෑ අලුතෙන් ආපු අය ඉගෙන ගන්න. කස්ටම් මොනි බං හරි ගාව ගාව. ගේමින් වයිට් මං ආදරේ බං 30 ස්ටාර්ස් වල පස්සේ ගාව මං හදලා දෙන්න. මොකද්ද කතාව මේ? අනේ මලේසියා ආදරේ බං 10 stars වල thank you so much කොල්ලෝ දෙන සපෝට් එකට. මී නම් දැන් ලද කිං නම් ස්වැන් කොහමද ඒක? ඉඳා. First blood. එහෙම්. ඒ දැන් ලද කිං නම් තමා තව ඩිංගි. ඔය ගොබිලා මෙන්න මෙතන හැංගිලා ඉන්නේ. ඉඳන්. අඩේ. ඔන්න බලන්න මගේ ප්‍රෝ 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 ගැහිල්ල දැන් මචං ක්‍රියාත්මක කරන්න යන්නේ මූණේ උඩට වඩා. එතකොට මචං ගහන්නේ නෑ දඟලන විතරයි. ඒ ආ අරු ඩබල් ගැහුවේ බං. ඩබල් නේ ගැහුවේ රෙද්ද. වැඩක් නෑනේ බිල්ල උඹට එම්බි නිසා. කෝ තෙහි පාටුවා. ඔය වගේ හිටියා අපේ වලගම්බා කියන එකමයි. එහෙම එකේ මචං මේක ඈ. අනේ අනේ උඹ ඇංගිලා සැඟවිලා පරා ගියේ නැද්ද උඹ? ඉඳන්. එහෙම ඉතින් උඹට ගහන්න පුළුවන් නම් ඉතින් ෆ්‍රී ෆයර්. මචං මෙව්ව අපි හැදුවට මචං පාඩු ඒ නම්. ඉඳන්. ඇද්ද ඇද්ද ටෙඩි. ඔය නිකන් මේ පොඩි වැඩි. ආ ඉතින් බං මූ මොකෙද්ද ගියාන්කෝ. ඉඳන්. ඩබල් දැන් ගා ගනිත්. ඩබල් ගැහුවද? ගැහුවද? කිව්වනේ කනවා කියලා මචං. මේ ඇයි බං මුන් මේ ඩබල් ගහන්න දෙන්න? අඩේ ආදරේ ලක්ෂාන් thank you so much බං ආදරේ 75 stars වලට thank you කොල්ලෝ. ඉතින් අනිත් කොල්ලෝ ටිකක් බලමු ඔයාලට free stars ඇති. Double kill. අඩ අඩ පිස්සුර බං. බොංක බුකම් බුම්ප. ඇත්තු මචං 198ක් මට මතකයි. ඒ තරමට තිබ්බා බං..